ආදරණීය දුවේ පුතේ ඔයගොල්ලෝ සියලු දෙනාම අද සම්බන්ධ වෙලා තියෙන්නේ ගම්මැද්ද තක්සලාව වැඩසටහන යටතේ ගණිතය පාඩමක් සමගින්. ඉතින් පුතේ අද ඕගොල්ලන්ට අපි කතා කරන්න බලාපොරොත්තු වෙන මාතෘකාව තමයි 11 ශ්‍රේණියේ තිබෙන දෙවන වාරයට අදාළ ප්‍රතිශත කියන පාඩම තමයි අද අපි සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙන්නේ. පුතේ මේ ප්‍රතිශත කියන පාඩම අපිට අපේ පොඩි කාලේ ඉඳලම අපේ ඇඟට දැනෙන පාඩමක්. ඒකට හේතුව කිව්වොත් මේ ප්‍රතිශත අපේ එදිනෙදා ජීවිතයේ අපිට ගොඩාක් අවස්ථාවල් වලදී සම්බන්ධ වෙනවා. උදාහරණයක් ගත්තොත් ඕගොල්ලෝ ඇඳුමක් මිලදී ගන්න ගියත්, මොකක් හරි භාණ්ඩයක් මිලදී ගන්න ගියත්, වට්ටමක් දෙනවා කිව්වොත්, 115ක ඉතිරියක් කිව්වොත් හරි, මොකක් හරි ලාභයක්, අලාභයක් ආදී සියලුම කරුණු අපිට ප්‍රතිශත ලෙස එදිනෙදා ජීවිතයේදී දකින්න පුළුවන් අවස්ථාවල් ඕනි තරම් තියෙනවා. ඒතකොට මේ ආකාරයේ ප්‍රතිශත අපි පොඩි පන්තිවලදී ඉඳලම අපි ලාභය හෙව්වා, අලාභය හෙව්වා, වට්ටම් හෙව්වා, කොමිස් හෙව්වා, මේ හැම දෙයක්ම පුතේ අපි ප්‍රතිශත පාඩමේදී පුංචි පන්තිවලදී සාකච්ඡා කළා. එතකොට පුතේ අපි 11 වසරේදී මේ ප්‍රතිශත කියන පාඩමේදී අපි පොලිය ගණනය කිරීම සඳහා ප්‍රතිශත භාවිතා කරන්නේ කොහොමද කියන ආකාරය තමයි සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙන්නේ. එතකොට මේ පොලිය ගණනය සඳහා ප්‍රතිශත භාවිතය අපි කතා කරොත් පුතේ අපිට අපේ එදිනදා ජීවිතයේ සිදුවන වියදම් අපි ප්‍රධාන ආකාර දෙකකට වර්ගීකරණය කරන්න පුළුවන්. මොනවද පුතේ අපේ ජීවිතයේ සිද්ධ වෙන වියදම් ආකාර දෙකකට වර්ගීකරණය කරන්න පුළුවන් විදිහ? එකක් තමයි පුනරාවර්තන වියදම්. අනෙක තමයි ප්‍රාග්ධන වියදම් කියලා කියන දේ. එතකොට පුතේ පුනරාවර්තන වියදමක් කියලා කියන්නේ නැවත නැවත දැරීමට සිදුවන වියදමක් අපි පුනරාවර්තන වියදමක් කියලා කියනවා. උදාහරණයක් ගත්තොත් අපි නිතර දෙවේලෙන් පුතේ අපි ආහාර පාන වලට මුදල් වියදම් කරන්න එපා මාස්පතා. අපි ඇඳුම් පැළඳුම් මිලදී ගන්නවා, පොත්පත් මිලදී ගන්නවා, බෙහෙත් හේත් මිලදී ගන්නවා, අපි විදුලි බිල්පත් ආදිය ගෙවනවා. මේ හැම දෙයක්ම පුතේ පුනරාවර්තන වියදම්. ඒතර මේ වගේ දේවල් වලට අපේ වියදම් සිදු වෙනවා. ඒ වගේම අපි කතා කළොත් ඊළඟට අපිට තියෙනවා පුතේ ප්‍රාග්ධන වියදම් කියලා දෙයක්. ප්‍රාග්ධන වියදම් කියලා කියන්නේ අපි මේ ප්‍රාග්ධන වියදම් නිතර දෙවේලෙම නැවත නැවත සිද්ධ කරන්නේ නැහැ. උදාහරණයක් ගත්තොත් අපි ඉඩමක් මිලදී ගන්න, නිවාසයක් හදන්න, ඒ වගේම යාන වාහන මිලදී ගන්න. මේ වගේ දේවල් වලට පුතේ අපි මාස්පතා සතිපතා වගේ මුදල් වියදම් කරන්නේ නැහැ. එතකොට මේ වගේ ප්‍රාග්ධන වියදමක් අපේ ජීවිතයට අපි ළඟා කරගන්න ඕනි වුණොත් මේ සඳහා පුතේ අපිට අපි ළඟ තියෙන මුදල ප්‍රමාණවත් නොවන අවස්ථා එනවා. උදාහරණයක් ගත්තොත් මේ වගේ වියදම් වලට ලක්ෂ ගණන් අපිට ආයෝජනය කරන්න සිද්ධ වෙනවා. ඒතර මේ වගේ වෙලාවකදී අපි ගත්තොත් මේ ප්‍රාග්ධන වියදම් පුතේ අපිට ලොකු මුදලක් වැය වෙන හින්දා අපි මේ ප්‍රාග්ධන වියදම් පුතේ අපිට ළඟා කරගන්න අපි ගාව තියෙන මුදල් අඩු වුණාම අපි කරන වැඩේ පුතේ මේ දේවල් වලට අපිට අවශ්‍ය ඉතිරි මුදල් අපි කිසියම් වූ මූල්‍ය ආයතනකින් හෝ තමා සේවය කරන ස්ථානයෙන් අපි ණය මුදලක් විදිහට ලබා ගන්නවා. එතකොට අපි ණයක් ගන්නවා කියලා කියනවා. සාමාන්‍යයෙන් අපේ ඔයගොල්ලන්ගේ ආදරණීය අම්මලා තාත්තලා ගොඩ දෙනෙක් තමුන්ගේ නිවාසයක් හදන්න, ඉඩමක් මිලදී ගන්න, ඊට පස්සේ වාහනයක් ගන්න අපි ඇතැම් අවස්ථාවල් වලදී ණය මුදල් ලබා ගන්නවා. එතකොට පුතේ මේ ණය මුදලක් ලබා ගත්තාම අපිට ණය මුදලට අදාළ පොලියක් ගෙවන්නත් වෙනවා. නේද? ණය මුදලක් ගත්තාම අපිට පොලියක් නැතුව නිකන් සල්ලි දෙන්නේ නැහනේ. ඉතින් එතකොට ණය මුදලක් ගත්තාම මේ ණය මුදලට අපිට අනිවාර්යෙන්ම පොලියක් ගෙවන්න සිද්ධ වෙනවා. එතකොට මේ වගේ ණය මුදලක් ලබා අරගත්තට පස්සේ මේ පොලිය ඒ මූල්‍ය ආයතන වලින් අය කරන ආකාර තුනක් තියෙනවා. එකක් තමයි සුළු පොලී ක්‍රමය යටතේ මුදල් අය කරනවා. ඊළඟ එක හීනවන ශේෂ ක්‍රමය යටතේ මුදල් අය කරගන්නවා. ඒ වගේම වැල් පොලී ක්‍රමය යටතේ මුදල් අය කර ගැනීම සිද්ධ කරනවා. පුතේ මේ සුළු පොලී ක්‍රමය යටතේ මුදල් අය කර ගැනීම අපි 10 වසරේදී සාකච්ඡා කළා. කෝකටත් එක්ක අපි 11 වසරේදී නැවතත් අපේ හීනවන ශේෂ ක්‍රමයයි වැල් පොලියයි කතා කරන්න කලින් මම සුළු පොලිය සම්බන්ධයෙන්ුත්
ඕගොල්ලන්ට පොඩ්ඩක් මතක් කරන්න හිතුවා මොකද විභාගෙට ගැටලු වෙනකොට සුළු පොලිය යටතේත් අනිවාර්යෙන් ගැටලු සම්බන්ධ වෙනවා. මොකද ගොඩක් වෙලාවට මේ පාඩමේ ගොඩාරියක්ම ප්‍රශ්න එන්නේ අපිට ගණිතයේ ප්‍රශ්න පත්‍රයේ දෙක කොටසේ ඒ කොටසේ ගණිත ගැටලුවක් විදිහට තමයි සුළු පොලිය, වැල් පොලිය සහ ඒ වගේම හීනවන ශේෂ ක්‍රමය යටතේ ගණිත ගැටලුවක් අපිට ලැබෙන්නේ. ඒතොර මේ ආකාර තුන පිළිබඳව අපි හොඳ අවබෝධයක් ලබාගෙන ඉන්නොත් අපිට එක රචනා ප්‍රශ්න පත්‍රයකට හොඳින් උත්තර ලියන්න පුළුවන් වෙනවා. ඒක නිසා මේ සුළු පොලිය ක්‍රමය යටතේ පොලිය ගණනය කිරීම අපි සාකච්ඡා කළොත් මෙම ක්‍රමය යටතේ ලබාගත් ණය මුදල සඳහා වාර්ෂිකව හෝ මාසිකව සමාන පොලි ප්‍රමාණ අය කරනු ලැබේ. ඒතකොට අපි ගන්නේ මාස ගානකට ණයක් නම් මාසික පොලියක් අය කරලා අපෙන් සුළු පොලියක් අය කරනවා. ඒ වගේම මේ සුළු පොලිය කියද්දිම තේරෙනවා මේක සුළු පොලියක්. ඒ වගේම මේක අවුරුද්දක් ගානේ පොලිය. අපි අවුරුදු කිහිපයකට මේ පොලිය ගත්තොත් වර්ෂයකටම අදාළ අවුරුද්දේ පොලිය අරගෙන අපිට ඒ පොලියත් එක්ක මුදල ගෙවන්න තියෙන්නේ. මේ බාන පුතේ මම ඒකට උදාහරණයක් සාකච්ඡා කරන්න යනවා. රුපියල් 8000ක් 106ක වාර්ෂික සුළු පොලිය අනුපාතිකයක් යටතේ ණයටගත් පුද්ගලයෙකු වසරකට ගෙවිය යුතු පොලිය ගණනය කරන්න. මේ 8000ක් ණයට අරගෙන තියෙනවා. එයා එක 106ක අවුරුද්දක පොලියක් යටතේ අරගෙන තියෙන්නේ. එතකොට එයාට වසරකට පොලිය කොච්චරක්ද කියන එක අපි බලන ආකාරය තමයි මම මේ පෙන්වලා තියෙන්නේ. මේ බාන පුතේ වසරකට පොලිය රුපියල් 8000න් 106යි අවුරුද්දක් නිසා ඒක අපි එකෙන් වැඩි කරනවා. ඕනනම් ඉතින් එකෙන් වැඩි කලේ නැති වුණත් කමක් නැහැ. නමුත් මම මේක මතක් කරලා දුන්නේ අපිට ඉදිරි ගැටළු වලදී ඕගලන්ට තේරෙයි මම මෙතෙන්ට එක දාන්න හේතුව මොකද කියලා. අවුරුදු දෙකක් තුනක් ගන්නවා නම් මෙතෙන්ට දෙක දාන්න වෙනවා. අවුරුදු 3ක් ගන්නවා නම් එහෙනම් අවුරුදු 3ක් කියලා වෙලා මෙතනින් අපි සංකේතවත් කරනවා. එතකොට පුතේ වසරකට පොලිය 8000න් 106යි අවුරුද්දකට පොලිය මට ලබා ගන්න පුළුවන් පුතේ 0.2 කැපෙනවා පුතේ 6 වරක් 8 48යි රුපියල් 480යි කියලා. එතකොට රුපියල් 480ක වසරකට සුළු පොලියක් ගන්නවා. එතකොට බැරි වෙලා හරි මේ ප්‍රශ්නේ ඇහුවොත් ණයෙන් නිදහස් වීමට ගෙවිය යුතු මුළු මුදල කොපමණද කියලා මේ රුපියල් 8000යි ණයෙන් නිදහස් වීමට අවශ්‍ය මුළු මුදල කොපමණද? ණයෙන් නිදහස් වීමට අවශ්‍ය මුළු මුදල කොපමණද කියලා ඇහුවොත් අපෙන් මෙතන මේ 8000ට පුතේ අපි මේ 480 එකතු කරලා උත්තරේ 8480යි කියලා අපිට උත්තරේ තියන්න වෙනවා. ඔය ගැටලුව තවදුරටත් ඉස්සරහට ගියොත් ඔන්න ඔය ආකාරයෙන් තමයි ඕගොල්ලන්ට පිළිතුරක් ලබා ගන්න තියෙන්නේ. එතකොට අපි යමු ඊළඟ කරුණට. තව ගැටලුවකට යමු. රුපියල් 5000ක් 10ක වාර්ෂික සුළුපොලී අනුපාතිකයක් යටතේ ණයටගත් පුද්ගලයෙකු වසර දෙකකට ගෙවිය යුතු පොලිය ගණනය කරනවා. දැන් අවුරුදු දෙකකට පොලිය අපෙන් අහනවා. මේ බලන්නකොමයි පුතේ. වසර දෙකකට පොලිය. රුපියල් 5000කින් වාර්ෂික පොලිය 10%යි නම් අවුරුදු දෙකකට පොලිය කොච්චරද? එතකොට 0.2 කැපෙනවා 50 වරක් 10 500යි 500 ඒවා දෙකක් පුතේ රුපියල් 1000යි කියලා අපිට වසර දෙකකට පොලිය එනවා. මේකෙත් ඕයි නම් වර්ෂ අවසානයේ ගෙවීමට සිදුවන වර්ෂ දෙකක් අවසානයේ ගෙවීමට සිදුවන මුළු මුදල කොපමණද කියලා ඇහුවොත් මේ 5000ට අර රුපියල් 1000ක් එකතු කරලා පුතේ රුපියල් 6000ක් අපිට ගෙවන්න සිද්ධ වෙනවා. නමුත් මේ ගැටලුවේ අපි ඒක අහන්න ගියේ නැහැ. ඊට පස්සේ මෙන්න මෙතන මම තුන්වෙනි ගැටලුව ඕගොල්ලන්ට පෙන්වලා දෙනවා 100%ක මාසික සුළුපොලී ප්‍රතිශතයක් යටතේ මාසික සුළුපොලී ප්‍රතිශතයක් යටතේ රුපියල් 10000ක් ණයටගත් අයෙක් මාස 3කට පසු ණයෙන් නිදහස් වීමට ගෙවිය යුතු මුළු මුදල ගණනය කරන්න. අන්න අර මුළු මුදලම අහලා තියෙනවා. එතකොට පුතේ මාසික සුළුපොලියක්නේ. මාස 3කට පොලිය හොයන්නේ 10000න් 102යි මාසික පොලිය. අපිට මාස 3කට අපෙන් පොලිය අහනවා. එහෙනම් මාස 3කට පොලිය අපිට එනවා පුතේ උත්තරේ විදිහට රුපියල් 600යි. එතකොට පොලිය රුපියල් 600යි මේ ණයෙන් නිදහස් වෙන්න මේ පුද්ගලයාට පුතේ මාස 3 අවසානයේ 10000ට 600යි රුපියල් 10600ක් ගෙවලා ඉවර කරන්න ඕනේ. ඒතර ඕගලන්ට තේරෙනවා මේ සුළු පොලිය යටතේ ගණනය කිරීම කරද්දී ලොකු පොලියක් අපිට ගෙවන්න අවස්ථාවල් එනවා අඩුයි. එතකොට ඒ වගේම අපි දැන් 11 වසරේදී සාකච්ඡා කරන කරුණක් තමයි හීනවන ශේෂ ක්‍රමයේ යටතේ පොලිය ගණනය කිරීම. මොකක්ද පුතේ මේ හීනවන ශේෂ ක්‍රමයේ යටතේ පොලිය ගණනය කිරීම කියලා කියන්නේ? පොඩ්ඩක් බලමු. යම් මූල්‍ය ආයතනයකින් ණය මුදලක් ගත් විට හෝ ගෙවීමේ ක්‍රමයට
කුලී කිනීමේ ක්‍රමයට. ඒ කියන්නේ පුතේ ඕගොල්ලෝ දන්නවා ඇති දැන් මේ කුලී කිනීමේ ක්‍රමය කියලා කියන්නේ අපි මූල්‍ය ආයතනකින් ණය මුදලක් ගන්නවා කියලා හිතනකො ලක්ෂ 10ක් 15ක්. ඒකට අපි හීනවන ඒ කියන්නේ ඒ අපි ණය මුදලක් ලබා ගන්නවා. කුලී කිනීමේ ක්‍රමය කියලා කියන්නේ ඕගොල්ලෝ හිතන්න විදුලි උපකරණයක් එහෙම ෆ්‍රිජ් එකක්, ටීවී එකක්, වොෂින් මැෂින් එකක් වගේ ගන්න යම්කිසි ආයතනයකට ගියාම ඕගොල්ලෝ අතින් යම් මුදලක් දෙනවා. හිතන්නකෝ වොෂින් මැෂින් එකක් රුපියල් 50000යි කියලා. ඕගොල්ලෝ අතින් රුපියල් 10000ක් දීලා ඉතිරි 40000 ගෙවීමේ ක්‍රමයට ගන්නෙ. ආන්නේ ක්‍රමයට අපි කියනවා පුතේ කුලී කිනීමේ ක්‍රමය කියලා. ඒතර මේ කුලී කිනීමේ ක්‍රමය ගණනය කිරීම වලදී පවා මේ හීනවන ශේෂ ක්‍රමය යටතේ තමයි ඕගොල්ලන්ට පොලිය ගණනය කිරීම සිද්ධ කරන්නේ. එතකොට ඕගොල්ලන්ට තේරෙනවා ඇති මේ හීනවන ශේෂ ක්‍රමය යටතේ පොලිය ගණනය කිරීම ඕගොල්ලෝ ඉගෙන ගත්තොත් ඔයාලට කොයිතරම් වාසිද කියලා. එතකොට ඔයාලට බැංකු ලෝන් එකක් ගන්නව නම් හරි යම්කිසි භාණ්ඩයක් මිලදී ගන්නකොට ඒක ගෙවීමේ ක්‍රමයට ගන්නව නම් ඕගොල්ලන්ට වේලාසනින්ම දරුවන්ට වගේම දෙමාපියන්ට සියලුම දෙනාට පුළුවන් ඒ පිළිබඳ අවබෝධයකින් ඒ මිලදී ගැනීම සිදු කරන්න. මේ බලන්න ගෙවීමට ඇති ණය මුදල මාස්පතා අඩුවීමේදී ගෙවීමට ඇති පොලියද මාස්පතා අඩුවේ. මෙම ක්‍රමය හීනවන ශේෂ ක්‍රමය යටතේ පොලිය ගණනය කිරීම ලෙස හැඳින්වේ. මේ හීනවන ශේෂ ක්‍රමය කියලා කියන්නේ පුතේ එතකොට මම රුපියල් 10000ක් ණයට ගත්තනම් ඒ 10000 පළවෙනි මාසෙට මම 2000ක් ගෙවුවනම් එතකොට අර 10000න් 2000ක් අඩුනහම මට තව ගෙවන්න තියෙන ණය ප්‍රමාණය රුපියල් 8000යිනේ. අන්නේ 8000ට තමයි ඊළඟට හපෝ පොලිය අය කරන්නේ. ආයි ඒකනුම් මුදල අඩුනහම ඊළඟට ඉතිරි වෙලා තියෙන මුදලෙන් තමයි ආයි පොලිය අය කරන්නේ. එතකොට අපිට මේකේ තේරෙනවා අර ලොකුම මුදලට පොලිය අය කරනව නෙවෙයි අපි ගත්ත ණය මුදලෙන් අපි ගෙව්වට පස්සේ ඊට පස්සේ අඩු වෙන මුදල සමග අර ගත්ත ණය මුදල අඩු කරලා ඊළඟට තියෙන මුදලත් එක්ක තමයි පුතේ අපේ පොලිය ගණනය කිරීම සිද්ධ වෙන්නේ. එතකොට මේකෙදි අපිට යම් වාසි සහගත දේවල් ටිකක් තියෙනවා. මේ බලන්නකො පුතේ. මම ඒක තේරුම් කරන්න ඕගොල්ලන්ට උදාහරණයක් ගන්න බැලුවා. එතකොට මේ උදාහරණය හොඳට අපි තේරුම් අරගත්තොත් ඔයාලට තේරෙයි මේ හීනවන ශේෂ ක්‍රමය යටතේදී කොහොමද ඕගොල්ලන්ට පොලිය ගණනය කරන්නේ කියලා. පුල් මහතා 124ක වාර්ෂික පොලියක් අය කරන බැංකුවකින් ව්‍යාපාරික ණයක් ලෙස රුපියල් 25000ක මුදලක් ගෙන ඇත. එම ණය මුදල සමාන වාරික 5කින් ගෙවා නිම කළ යුතු අතර පොලිය ගණනය කරනු ලබන්නේ හීනවන ශේෂ ක්‍රමයට නම් ඔහු විසින් ගෙවිය යුතු මාසික වාරිකයක අගය සොයන්න කියලා කියනවා. ඒතර මෙයා රුපියල් 25000ක් 124ක වාර්ෂික පොලියක් යටතේ පුතේ වාරික 5කින් ගෙවලා නිම කරන්න අය කරගන්නවා. ගොඩක් වෙලාවට ඕගොල්ලන්ගේ ගෙවල් වල කතා වෙනවනේ ණය වාරිකේ දාන්න තියෙනවා, ලීසින් වාරිකේ දාන්න තියෙනවා කියලා එහෙම කතා කරන්න. ඉතින් මේ වගේ ණය ගත්තාම ඒ ගෙවන වාරිකේ තමයි. එතකොට මේ වාරිකය ගණනය කරන ආකාරය මම ඕගොල්ලන්ට පෙන්නුවොත් එතකොට පුතේ ලබාගත් ණය මුදල 25000යිනේ. මේ ආයතනය අපෙන් පොලියක් අය කරන්නේ නැතිනම් අපි මේක වාරික 5කින් ගෙවලා නිම කරන්න ඕනි නම් පොලි රහිත ණය මුදල එනවා පුතේ 25000 පහෙන් බෙදුවොත් එහෙම රුපියල් 5000 ගානේ අපි ගෙවන්න ඕනේ. නමුත් අපිට එහෙම දෙන්නේ නැහැනේ ණයක්. හැබැයි මේ වාරිකයක අගය එතකොට 5000යි පොලිය නැතුව. හරිද? පොලිය නැතුව ණය වාරිකය 5000. මෙම ක්‍රමය යටතේ සෑම මාසකම ණය ශේෂය රුපියල් 5000කින් අඩු වෙනවා. එතකොට ඔයා පළවෙනි මාස වාරිකය ගෙවුවා නම් 25000න් 5000ක් ආයි තියෙන තව 20000යි. ඒ 20000ට තමයි ඊළඟ පොලිය ගලන්නේ. එතකොට මේ විදිහට පොලිය ගණනය කරන ආකාරය ඔන්න මම ඔයගලන්ට පෙන්වන්න හදන්නේ. දැන් අය කරපු වාර්ෂික පොලිය අනුපාතය 24%යිනේ. වාර්ෂික පොලිය අනුපාතය 24%යි නම් දැන් අපි මාසික පොලිය අනුපාතිකය බලන්න ඕනේ. මොකද මාසයක් ගානේ අපි ගෙවන්නේ. අය කරන මාසික පොලිය අනුපාතය කියන පුතේ 124 අපි 12න් එකෙන් බෙදනවා. ඇයි 12න් එකෙන් ගුණ කරන්නේ? කියන්නේ අපි 124 12න් බෙදනවා කියලා. අවුරුද්දකට මාස 12යිනේ පුතේ තියෙන්නේ. ඒතකොට අවුරුද්දකට මාස 12යි නම් අවුරුද්දක පොලිය 124යි නම් මාසික පොලිය හොයන්නේ එයා 12න් බෙදනවා. නැත්නම් 12කින් ගුණ කරනවා. එතකොට මාසික පොලිය අනුපාතය කියනවා පුතේ කීයද 102යි. දැන් මෙන්න කතන්දරේ. පළමු මාසයට ඔන්න පොලිය බලන්න. පළමු මාසේ අපි කීයක්වත් ගෙව්වේ නෑනේ පුතේ. එතකොට රුපියල් 25000න්ම 102ක පොලියක් ගන්නවා. එතකොට රුපියල් 500යි. හරිද? ඊට පස්සේ ඔන්න බලන්නකෝ
දෙවන මාසයට පොලිය ගනිද්දී දැන් පළවෙනි මාසයේ 5000ක් අපි ගෙව්වා හින්දා දෙවෙනි මාසයට පොලිය ගන්න 20000යි. අන්න 20000න් 100%ක් ගත්තාම රුපියල් 400යි. ඔන්න තුන්වෙනි මාසෙත් අපි 5000ත් එක්ක අර පොලිය ගෙව්වට පස්සේ 15000යි 102යි 300යි. හතරවෙනි මාසයටත් ඔහොමමයි. එතකොට දැන් බලන්න මේ ශේෂය එන්න ගත්ත ණය අඩු වෙලා තමයි පොලිය වැටෙන්නේ. එතකොට පස්වන මාසයට පොලිය 5000න් 102යි රුපියල් 100යි ගෙවන්න තියෙන්නේ. දැන් එතකොට ඔයාලට ලැබෙනවා මේ මුළු වාරික පහටම ගෙවන්න ඕනි මුදල පොලී මුදල තමයි මේ දීලා තියෙන්නේ. පළවෙනි මාසයට ආව පොලී මුදල ගත්තොත් එහෙනම් මේ බලන්න 500 400 300 200 100 ආදී වශයෙන් මේ මාස පහටම ආව මුළු පොලිය තමයි මේ තියෙන්නේ. දැන් මේකේ පුතේ මෙන්න මේ ආකාරයට බැරි වෙලා හරි ඕගොල්ලන්ට කිව්වොත් එහෙම සර් මේ මාසෙට ඔයා රුපියල් 20000ක් දාන්න ඒකට පොලිය 500යි ඊළඟ මාසෙදි පොලිය 400යි ඊළඟ මාසෙදි පොලිය 300යි කිය වුණොත් එහෙම අපිට හරි ගැටලුයි. එතකොට අපිට මේ මූල්‍ය ආයතන හැම වෙලේම කතා කර කර අහන්න ඕනේ මේ මාසේ ණය වාරිකේ කොච්චරද ඊළඟ මාසේ ණය වාරිකේ කොච්චරද ඊළඟට ගෙවන්න තියෙන ණය වාරිකේ කොච්චරද කියලා අපි අහලා තමයි පුතේ අපි හැම වෙලේම ණය ගෙවන්න වෙන්නේ. නමුත් ඕගොල්ලන්ගේ අම්මලා තාත්තලා ණය වාරික ගෙවනකොට ඕගොල්ලන්ට තේරෙනවා ඇති හැම මාසයකටම එකම ණය මුදලක වාරිකයක් තමයි අපි ගෙවන්නේ. එකම මුදලක් අපි ගෙවන්නේ. දැන් මාසෙකට අපිට ගෙවන්න තියෙනවා නම් රුපියල් 10000ක් ණය වාරිකය ඊළඟ මාසෙත් 10000යි. ඒක ආවේ මෙන්න මෙහෙමයි. මෙයාලා මේ සියලුම පොලි එකතු කළා. 500යි 400යි 300යි 200යි 100යි. එතකොට මුළු පොලිය 1500යි. මේ මුළු පොලිය 1500ට පුතේ අර ණය වාරිකයේ 25000 එකතු කරනවා. එතකොට මේ තියෙන්නේ බැංකුවෙන් ගත්ත ණය, මේ තියෙන්නේ මේ මාස පහටම අය වෙච්ච පොලිය. මේ පොලිය පුතේ දෙකම එකට එකතු කළා පහෙන් බෙදලා එයාලා අපිට කියනවා 26500 පහෙන් බෙදුවාම 5300. අන්න දැන් අපිට මූල්‍ය ආයතනයෙන් කියන්නේ මෙන්න මෙච්චරයි. ඔයාලා අපිට 5300 ගානේ වාරික පහක් ගෙවන්න. එතකොට ඔයාගේ ණයෙන් නිදහස් වෙනවා. දැන් පැහැදිලිද මේක ගෙවන්න කොහොමද කියලා ඉවර වෙලා? එතකොට අර මේ 500 400 300 200 කියලා මුදලට ණය මුදල එකතු කරලා ඒ පොලි මුදලටයි ණය මුදලටයි ඔක්කොම එකට එකතු කරලා පහෙන් බෙදලා එන මාසික වාරිකයක් විදිහට ඕගොල්ලන්ට දෙනවා. දැන් ඕගොල්ලෝ හිතන්නක පුතේ කවුරු හරි පුද්ගලයෙක් ණයක් ගන්නවා කියලා අවුරුදු 5කට විතර. බුදු අම්මෝ මේ වගේ පුතේ අපිට හදන්න ගියොත් කොහොම වෙයිද? ආයි තව කෙනෙකුට ලෝන් එකක් දෙන්න වෙන්නේ නෑ එමුණොත් මේ ටික හදලා ඉවර කරලා වෙලා ඉන්න ඕනි තව කෙනෙකුට ලෝන් එකක් දෙන්න. එතකොට මේ ගැටලුව මගහරව ගන්න පුතේ අපි ගණිතයේදී පාවිච්චි කරන ක්‍රමවේදයක් තමයි පුතේ හීනවන ශේෂ ක්‍රමය යටතේ පොලිය ගණනය කරන්න සූත්‍රයක් ගොඩනගලා තියෙනවා. අර විදිහම තමයි. ඒන ආකාරය කෙටියෙන් ලබා ගන්න පුළුවන් වෙන අපි ඕගොල්ලන්ට සූත්‍රයක් විදිහට ගොඩනගලා දෙනවා. එතකොට බැංකුව වලින් කරන්නේ දැන් මෙන්න මේ සූත්‍රයට අපිට දාලා ඔයා ගන්න ණය මුදල අනුව ඔයාට මාසික පොලියක් තීරණය කරලා කියනවා. දැන් ඕගොල්ලෝ ඒක හදන්නයි යන්නේ. එතකොට පුතේ මේ මුළු පොලිය අපිට ගන්න පුළුවන් මාස ඒකකයකට පොලිය මාස ඒකක ගණනෙන් ගුණ කරලා. මේ සියලුම පොලිය අපිට ගන්න පුළුවන් මාස ඒකකයට පොලිය වැඩි කරනවා මාස ඒකක ගණනෙන්. මොකද්ද පුතේ මේ මාස ඒකකයට පොලිය කියන්නේ? මාස ඒකකයට පොලිය අපි කලින් ගැටලුවේදීත් හැදුවා. මතක ඇති මේ මාස ඒකකයට පොලිය ගන්නේ මාසකට ගෙවන ණය මුදලේ කොටස අර 5000 වගේ. මාසික පොලිය අනුපාතිකය 102යි වගේ. ආන්නයකින් එන මුදල තමයි පුතේ මාස ඒකකයට පොලිය කියලා කියන්නේ. මෙන්න මේ මාස ඒකක ගණන කියලා කියන්නේ පුතේ අර අපි එකතු කරපු වාරික ගණන් ටික. එතකොට මේ මාස ඒකක ගණන කියන එක ඕගොල්ලන්ට සූත්‍රයක් විදිහට ලබා දෙනවා පුතේ. අපිට එතකොට මේක ආවේ කොහොමද කියන එක ලොකුවට අදාළත්වයක් වෙන්නේ නැහැ. නමුත් අපිට සාමාන්‍ය පෙළ මට්ටමේදී අර අපි ගන්න වාරික ගානත් එක්ක ඒගොල්ලෝ තීරණය කරනවා පුතේ මාස ඒකක කියලා කොටස. ඒගොල්ලෝ මාස ඒකක ගන්නට පොලිය බලලා තමයි පුතේ අපිට මුළු පොලිය දෙන්නේ. මේ මාස ඒකක ගණන ගන්න පුළුවන් සූත්‍රයක් අපිට දෙනවා පුතේ n බෙදීම දෙවාරයක් n ධන 1 කියලා. මේ n කියලා කියන්නේ මගේ දුවේ පුතේ අපි ගන්න ණයේ අපි ගෙවන වාරිකය ගණන. දැන් අර කලින් අපි ගත්තේ ණය වාරික 5කින් ගෙවීම කරන්නනේ. ඒ ණය වාරික 5කින් කියන එක මෙතෙන්ට දැම්මට පස්සේ අපිට මාස එකක් ගණන එනවා. එතකොට මේ මුළු පොලිය ලබා ගන්න පුළුවන් පුතේ මාස එකකයට පොලිය මාස එකක් ගන්නෙන් හැවලා මුළු පොලිය ගන්න පුළුවන්.
ඒ මුළු පොලිය අර ගත්ත ණය මුදලට එකතු කරලා වාරික ගාණයෙන් බෙදලා අපිට මාසෙකට ගෙවන්න ඕනේ වාරිකයක අගය අපිට ලබා දෙනවා. පුතේ දැන් මෙන්න මේ ආකාරයට අපි සුළු කිරීම තමයි ඉදිරියේදී සාකච්ඡා කරන්න යන්නේ. එතකොට මේ ගැන අපි හොඳ අවබෝධයක් ලබා ගන්න ඕනේ පුතේ. මේ ගැටලු විසඳීමේදී අපිට හොඳ අවබෝධයක් ගන්න අපි පළවෙනි උදාහරණය සාකච්ඡා කරන්න යමු. එතකොට ඕගලන්ට තේරෙවි කොහොමද මේ ගැටලුවක් කොහොමද පියවර වශයෙන් අපි සුළු කරන්න කියලා. පුතේ උපුල් මහතා 124ක වාර්ෂික පොලියක් අය කරන බැංකුවකින් ව්‍යාපාරික ණයක් ලෙස රුපියල් 25000ක මුදලක් ගෙන ඇත. එම ණය මුදල සමාන වාරික 5කින් ගෙවා නිම කළ යුතු අතර පොලිය ගණනය කරනු ලබන්නේ හීනවන ශේෂ ක්‍රමයට නම් ඔහු විසින් ගෙවිය යුතු මාසික වාරිකයක අගය සොයන්න කියලා කියනවා. එතකොට පුතේ මේ තිබෙන උපුල් මහතා ඔන්න 124ක වාර්ෂික පොලියක් අය කරනවා නම් අපි කිව්වා මොකද්ද? මාසයකකයට පොලිය. මාසයකකයට පොලිය හොයලා මාසයකක් ගන්නෙන් ගුණ කරාම තමයි මුළු පොලිය හම්බෙන්නේ. එහෙනම් අපි මාසයකකයට පොලිය ගන්නවා මාසකට ගෙවන ණය මුදලේ කොටස. මේකේ මාසකට ගෙවන ණය මුදලේ කොටස කීයද පුතේ? මාසකට ගෙවන ණය මුදලේ කොටස වෙන්නේ මේ 25000 පුතේ. අපි බෙදන්න ඕනේ පුතේ වාරික කීයෙන්ද? වාරික 5කින්. එතකොට තමයි මාසකට ගෙවන ණය මුදලේ කොටස. ඒ කියන්නේ ණය විතරයි. ණය මාසයක් ගානේ විතරක් ගෙවුවොත් ඒ කොටසක වටිනාකම. එතකොට මේ බලන්න ඇවිල්ලා තියෙන හැටි. මේ 25000 බෙදනවා පුතේ අපි 5න්. මාසික පොලිය අනුපාතිකය කියන්නේ අවුරුද්දකට 124යි නම් 12න් එකක්. ඇයි මාසෙකට පොලියනේ? මේ තියෙන අවුරුද්දක පොලිය. ඒක මාසික පොලිය බවට පත් කරන්න 12න් එකෙන් ගුණ කරනවා. එතකොට සුළු කිරීම ඔයගොල්ලන්ට පෙන්වලා තියෙනවා 5 වරක් 1යි 5 වරක් 5 25යි නම් මෙතන 5000යි 12 වරක් 1යි 12 වරක් 2 24යි ඉතුරු ටික පුතේ අපි සුළු කරලා උත්තරේ ගත්තාම මේ බානවා මාසික පොලිය අනුපාතය ගන්න හැටි මෙතන පැත්තකින් පෙන්වලා තියෙනවා ඔයගොල්ලන්ට. මේ බාන 124යි අවුරුද්දක පොලිය ඒකෙන් 12න් පංගුව මාසික පොලිය ගන්න. මේ ආකාරයට සුළු කරාට පස්සේ පුතේ අපිට ලැබෙනවා මේ 5000න් 102ක්. ආයි ඒක සුළු කරාට පස්සේ 50 වරක් 2 පුතේ මාසකට ගෙවන ණය මුදලේ කොටස සහ මාසික පොලිය අනුපාතකයෙන් ගුණ කළාට පස්සේ මාසයකකට පොලිය අපිට එනවා පුතේ රුපියල් 100යි කියලා. මේ තියෙන මාසයකයට පොලිය. දැන් අපි යනවා පුතේ මොකක් බලන්නද? මාස ඒකක ගණන හොයන්න. දැන් මාස ඒකක ගන්න හොයන්න අපිට වටින්නේ මේ ණය මුදල ගන්න කාල සීමාව. අපි කොච්චර කාලයකට ගත්තේ? වාරික 5කින් ගෙවල ඉවර කරන්න. ඒතර වාරික 5කින් ගෙවල ඉවර කරනවා නම් n බෙදීම දෙවාරයක් n ධන 1 n කියන්නේ වාරික 5යි 5 බෙදීම 2 5 ධන 1. එතකොට ඒ 5 දෙකෙන් බෙදුවා 5යි 1යි 6යි. එතකොට පුතේ දෙවරක් 1යි දෙවරක් 3 6යි 5 වරක් 3 15යි. දැන් අපි වාරික 5කින් ගෙවල ඉවර කරන ණයක් වුණාට මෙයාලා මාසයකක ගණන විදිහට ගන්න මාසයකක 15ක්. එතකොට අපිට පොලිය විදිහට ලැබෙන මුළු පොලිය ලැබෙන්නේ අර මාසයකකයට පොලිය මේ මාසයකක ගණනෙන් ගුණ කරලා. ඒක තමයි මෙතන තියෙන විශේෂත්වය. අර මාසික වාරික ගණනෙන් අලුත් සංකල්පයක් ගොඩනගනවා මාසයකක ගණන කියලා. එතකොට මේ මාසයකක ගණනයි මාසයකකයට පොලියයි ගුණ කරාම පුතේ අපිට ලැබෙනවා 100 වැඩි කිරීම 15යි මාසයකකට පොලිය 100යි 100 වැඩි කරනවා 15න් පුතේ අපිට රුපියල් 1500යි කියලා මෙතන මේ ණය මුදල සඳහා මුළු පොලිය ලැබෙනවා. මේ තියෙන මුළු පොලිය. එතකොට පුතේ දැන් අපිට ඕනි මුළු පොලියත් හොයාගත්තා ණය වාරිකයක් දන්නවා. දැන් අපිට වාරිකයකට කොච්චරක් ගෙවන්න ඕනද කියන එක බලන්න තමයි ඊළඟට තියෙන්නේ. 25000කට පුතේ අපි 15000ක් එකතු කරනවා මුළු පොලිය. මේ තියෙන ගත්ත ණය මුදලට 15000 එකතු කරලා අපි මෙයාව කීයෙන් බෙදනවද පුතේ? 5න් බෙදනවා. මේ තියෙන 25000 1500යි 26500යි 26500 දෙකෙන් බෙදුවාම 5න් බෙදුවාම පස්සේ පුතේ අපිට එනවා ණය වාරිකයක අගය 5300යි කියලා. එතකොට මේ සුළු කිරීම් වලින් අපි දැන් බලාපොරොත්තු වෙන්නේ මේ 5300 කියලා කියන්නේ අපිට මූල්‍ය ආයතනයෙන් කියනවා ඔයා අපිට රුපියල් 5300 ගානේ වාරික 5ක් ගෙවන්න. එතකොට ඔයාගේ ණය මුදලත් ගෙවිලා ඔයාට අපි ඒක ඒ වෙනුවෙන් අය කරනු ලබන පොලියත් ගෙවලා ඉවරයි. අපිට තියෙන 5300 ගානේ ගෙවාගෙන යන්න විතරයි. පැහැදිලිද? ඉතින් බලන්න මෙන්න මේ ආකාරයට තමයි පුතේ ගොඩාක් මූල්‍ය ආයතන වල ණය දීමේදී
ණය දීමේ පටිපාටියේදී පොලි අය කරන ක්‍රමවේදය තමයි පුතේ මේ ඔයගොල්ලන්ට තියෙන්නේ. එතකොට අපි ලොකු ණය මුදලක් ගන්නවනම් අපි වාහනයක් මිලදී ගන්නවා නම් වාරිකයක් අපි දාන අපි ලීසින් එකක් දානවා කියලා කියන්නේ. ඒ දාන කොටත් අපිට ලැබෙන වාරිකය තීරණය කරන්නේ මෙන්න මේ හීන වෙන ශේෂ ක්‍රමය යටතේ. එතකොට මේක අපේ එදිනදා ජීවිතයේ වැඩ කටයුතු වලටත් ඉතාමත්ම වැදගත් වෙනවා. එතකොට මේ ඇසුරෙන් පුතේ සමහර වෙලාවලට විවිධාකාරයේ ගණිත ගැටලු අහනවා. වාර්ෂික පොලි අනුපාතය අහන්න පුළුවන්. ඊට පස්සේ ගත්ත ණය මුදල් අහන්න පුළුවන්. මේ වගේ මේ තියෙන සංකල්පය මේ තියෙන ගණිත ගැටලු සුළු කරන ආකාරයෙන් පොඩි පොඩි වෙනස්කම් වලට ලක් කරලා අපිට විවිධ ගැටලු තමයි සාමාන්‍ය පෙළ ගණිත ප්‍රශ්න පත්‍රයේ දෙන්නේ. සමහරට මේකත් එක්ක සුළු පොලිය සම්බන්ධ කරනවා. මේ හීන වෙන ශේෂ ක්‍රමයත් එක්ක වැල් පොලිය සම්බන්ධ කරනවා. අත්පිට මුදලට රුපියල් 30000ක් වූ රූපවාහිනී යන්ත්‍රයක් මුලින් රුපියල් 6000ක් ගෙවා ඉතිරිය වසරක් තුල සමාන වාරික වගින් ගෙවීමට ලබාගත හැකිය කුලී කිනීමේ ක්‍රමයට. ණය සඳහා හීනවන ශේෂ ක්‍රමයේ යටතේ 18%ක වාර්ෂික පොලියක් අය කරනු ලබයි නම් මාසික වාරිකයක අගය සෙවන්න. දැන් මේ වගන්ති ගාන කියවනකොට මොගලන්ට තේරෙන්න ඕනි ඕගොල්ලොත් පුතේ සමහර වෙලාවට ගෙදරට ටීවී එකක් ගේනවා නම් වොෂින් මැෂින් එකක් ගේනවා නම් අලුතින් ෆ්‍රිජ් එකක් ගේනවා නම් විවිධ විදුලි උපකරණ ලබා ගන්නකොට ඒ ආයතන වලට අපි ගිහාම අපිට යම්කිසි මුදලක් ගෙවන්න කියලා කියනවා. අපි ඒ යම්කිසි මුදල ගෙවලා ඉතිරි මුදල අපි වාරික වශයෙන් ගෙවනවා. ආන්නේ වාරික වශයෙන් ගෙවීමේ ක්‍රමයට අපි කියන පුතේ කුලී කිනීමේ ක්‍රමය කියලා. එතකොට මේ කුලී කිනීමේ ක්‍රමය යටතේ ගණිත ගැටලු සුළු කරන්නේත් මේ හීන වෙන ශේෂ ක්‍රමය යටතේම තමයි. එතකොට දැන් අපිට ටීවී එක රුපියල් 30000යි. මේ රූපවාහිනී යන්ත්‍රය 30000යි. හැබැයි අපේ අතේ තියෙන ගෙවන්න අපිට 6000යි. ඉතිරි මුදල තමයි පුතේ හීන වෙන ශේෂ ක්‍රමය යටතේ අපිට පොලියක් අය කරලා රූපවාහිනී යන්ත්‍රය අපේ ගෙදරට දෙන්නේ. මේ බලන්න මේ ගැටලුව හදන හැටි. රූපවාහිනී යන්ත්‍රයේ වටිනාකම 30000යි. හැබැයි අපි ගාව දැන් 30000ක් නැහැනේ. අපිට ගෙවන්න පුළුවන් උනේ රුපියල් 6000යි. ගෙවීමට ඉතිරි ණය මුදල වෙන්නේ පුතේ 30000න් 6000ක් අඩු කරාම රුපියල් 24000යි. ඒතකොට දැන් අපිට 24000ක් මේ හීනවන ශේෂ ක්‍රමය යටතේ කුලී කිරීමේ ක්‍රමය යටතේ අපිට ණය මුදලක් අපිට අරගෙන පොලිය වශයෙන් ගෙවලා මේ රූපවාහිනී යන්ත්‍රය අරන් යන්න සිද්ධ වෙනවා. එතකොට මේ රුපියල් 24000ට පුතේ මාස ඒකකයට පොලිය අපි කොහොමද ගන්නෙ? මාස ඒකකයට පොලිය කියලා කියන්නේ මාසකට ගෙවන ණය මුදලේ කොටස මාසික පොලිය අනුපාතකයෙන් බෙදන ගුණ කරනවා. මාසකට ගෙවන ණය මුදලේ කොටස මාසික පොලිය අනුපාතකයෙන් ගුණ කරනවා. මාසකට ගෙවන ණය මුදලේ කොටස කියන්නේ මොකද්ද? මෙයා රුපියල් 24000ක් ගෙවන්න තියෙනවා තව. ඒ 24000 මෙයා ගෙවන්නේ අවුරුද්දකින්. අවුරුද්දක කාලයකින් ගෙවනවා. මාස 12කින් ගෙවනවා. එතකොට මාසකට ගෙවන ණය මුදලේ කොටස වෙන්නේ මේ 24000 පුතේ 12න් බෙදනවා. මාසික පොලිය කියලා කියන්නේ පුතේ මෙයාට අවුරුද්දකට 118යි පොලිය මාසික පොලිය බලන්න 12න් එකෙන් ගුණ කරනවා. ඇයි ඒ 12න් එකෙන් ගුණ කරන්නේ? අවුරුද්දට මාස 12යිනේ තියෙන්නේ. ඒක තමයි අවුරුද්දක පොලිය මාසික පොලිය කළා. ඊට පස්සේ ඔන්න 24000 12න් බෙදුවාම 12 වරක් 1යි 12 වරක් 2 24යි 2000යි. ආයි පුතේ මම මේ බලන්නකෝ 6 වරක් 2 12යි 6 වරක් 3 18යි. ඒ වගේම එතකොට අපිට එනවා 2000 වැඩි කිරීම 3 බෙදීම 100 වැඩි කිරීම 2. ඔන්න නැවතත් අපි සුළු කිරීම කරාම බිංදු දෙකට බිංදු දෙක කැපෙනවා 2 වරක් 1යි 2 වරක් 10යි 10 වරක් 3 පුතේ අපිට උත්තර එනවා මාස ඒකකයට පොලිය රුපියල් 30යි. හැබැයි ඊළඟට අපිට යන්න ඕනේ මාස ඒකක ගණන හොයන්න. අපි වාරික 12කින් ගෙවල ඉවර කරාට අපිට තියෙන්නේ මාස ඒකක ගණනක් හොයන්න තියෙනවා. මේ මාස ඒකක ගණන අපිට ගත්ත හැකි පුතේ n බෙදීම 2 වාරයක් n ධන 1 වාරික 12යි අවුරුද්දක් කියලා කියන්නේ 12 බෙදීම 2 12 ධන 1. එතකොට 2 වරක් 1යි 2 වරක් 6 12යි 6 වරක් 13 කියලා කියන්නේ පුතේ මාස ඒකක 78ක් එනවා එතකොට. එතකොට මේ මාස ඒකක 78ට අර මාස ඒකකයකට පොලිය ගුණ කළාම පුතේ මුළු පොලිය ලබා ගන්න පුළුවන්. එතකොට මේකේ මුළු පොලිය ලැබෙනවා මාස ඒකකයකට පොලිය වැඩි කරනවා මාස ඒකක ගණනෙන්. ඒ කියන්නේ මාස ඒකකයට පොලිය අපි කලින් හෙව්වා 30යි. ඒ 30 වාරික 78න් ගුණ කළා. 30 78න් මාස ඒකක 78න් ගුණ කළා. 30 78න් ගුණ කළාම පුතේ උත්තර එනවා 2340යි. දැන්
අපිට අර ගෙවන්න තියෙන 24000ට අමතරව පොලිය තව 2340ක් ගෙවන්න තියෙනවා. ඇයි ඒ ඉතින් අපිට ගෙවන්නනේ අපි අරගන්නේ මේ භාණ්ඩේ. ඔන්න එතකොට මෙයාලා කරන වැඩේ මේ 24000ට අර 2340ත් පොලිය විදිහට එකතු කළා. ඒක 12න් බෙදලා වෙලා අවුරුද්දකදී අපි ගන්නෙ 26340යි. ඒක 12න් බෙදපු ගමන් අන්න 2195 ගානේ අවුරුද්දක් අපිට ගෙවන්න තියෙනවා. ඉතින් පුතේ එකපාරට රුපියල් 24000ක් අපිට ගෙවන්න නැති වුණාම අපිට හැබැයි වාරිකයක් මාසෙකට රුපියල් 2195 ගානේ ගෙවාගෙන යන්න පුළුවන්. ඒකනේ අපි ගෙවන්න ගන්නෙ. අපිට එකපාර ලොකු මුදලක් නැති වුණාම තමයි අපි ඒක ගෙවීමක් කරලා මිලදී ගන්න. ඉතින් එතකොට අපිට පොඩි මුදලක් පොලිය විදිහට අය කළත් අපි පෙළඹිලා ඉන්නවා මාසෙකට 2195 ගානේ අවුරුද්දක් ගෙවලා රූපවාහිනී යන්ත්‍රය ගෙදරට අරගන්න. එතකොට අපිට යම්කිසි වාසියක් තියෙනවා මෙතනින්. ඒ කියන්නේ පොලියක් අය කරනවා තමයි මේ මුදල ගත්තට. නමුත් අපිට එකපාර ලොකු මුදලක් හොයාගන්න නැති වෙච්ච අවස්ථාවකදී අපිට වත්කමත් අපිට ළඟා කරගන්න ඕනි වෙලාවකදී අපිට දෙන යම්කිසි සහනයක්. ඒකට ඒ වුණාට ඒ කට්ටිය අය කරනවා පොලි මුදලක්. ඉතින් මේ ක්‍රමයේ යටතේ පුතේ අපේ ලංකාවේ තියෙන හැම ගෙදරකම මිනිස්සු ඉතින් පුතේ මේ වගේ ගෙවීමේ ක්‍රමයට බඩු භාණ්ඩ මිලදී ගන්නවා, ණය අරගෙන තියෙනවා. ඉතින් මම හිතනවා එහෙම මේ ආකාරයට ණය මුදල් ගත්ත නැති නිවසක් නැති තරම් වගේ. ඉතින් අපි හැමෝම මේ ණය වාරික ක්‍රම යටතේ ගොඩාක් දේවල් ගෙවීමේ ක්‍රමයට භාණ්ඩ ගන්නවා, ඉඩම් මිලදී ගන්න, නිවසක් හදන්න, ඊට පස්සේ යාන වාහනයක් මිලදී ගන්න, මේ හැම දෙයකටම පුතේ අපි මේ ආකාරයට ණය මුදල් ලබා ගන්නවා. ඒතර මේ ගණනය කිරීම වලින් ඉතාමත් පැහැදිලිව පේනවා පුතේ අපේ ජීවිතේට කොයිතරම් වැදගත්ද මේ ගණිතයේ විෂය. ඉතින් මේ දේවල් ඉතාමත් පැහැදිලිව අපි ඉගෙන ගත්තොත් අපිට මේක හරි ආසාවෙන් ඔලුවට ග්‍රහණය කරගන්න පුළුවන්. මේක අපි අකමැත්තෙන් නෙවෙයි පුතේ ඔලුවට දාගන්න ඕනි. අපි මේක තේරුම් අරගෙන ඔලුවට දාගත්තොත් අපිට මේක අපේ ජීවිතේට වැදගත් වෙන ආකාරය ගොඩාක් හොඳට තේරෙනවා. අපි යම් පුතේ තව ගැටලුවක් හදන්න. රුවනි මහත්මිය 115ක වාර්ෂික පොලියක් අය කරන බැංකුවකින් රුපියල් 80000ක ණය මුදලක් ගත්තාය. එම ණය මුදල සමාන වාරික 10කින් ගෙවා නිම කළ යුතුය. මෙහිදී පුතේ මේ ණය අය කරනු ලබන්නේ පුතේ හීනවන ශේෂ ක්‍රමයේ යටතේ කියලා ගොඩක් වෙලාවට ගැටලුවලදී දෙනවා. නමුත් මම මෙතනදී මේ හීනවන ශේෂ ක්‍රමයේ යටතේ ගැටලු සාකච්ඡා කරන හින්දා මම ඒක ඔයගලන්ට මෙතනදී ඉදිරිපත් කළේ නැහැ. ගොඩක් වෙලාවට දෙනවා වාරික ගෙවීම සිදු කර ලබන්නේ හීනවන ශේෂ ක්‍රමයේ යටතේ නම් කියලා වෙලා තමයි මේ ප්‍රශ්න ගොඩක් වෙලාවට අහන්නේ. එතකොට මේ රුවනි කියන මහත්මිය රුපියල් 80000ක මුදලක් 115ක වාර්ෂික පොලියක් යටතේ සමාන වාරික 10කින් ගෙවලා නිම කරන්න ණයක් කරන් තියෙනවා. එතකොට මේකේ ඔන්න දැන් අර අපි හදපු ගැටලු ටික ඔයාලට දීලා තියෙනවා රෝම ඉලක්කම් වලින් ප්‍රශ්න විදිහට ඕගොල්ලන්ට දීලා තියෙනවා පියවර වශයෙන් මේ ගාන ගොඩනගන්න. ඒතර තවත් පහසු කරලා තියෙනවා මෙතනදී. මාසකදී ගෙවන ණය මුදලේ කොටස. කොහොමද මගේ පුතේ අපි මාසකදී ගෙවන ණය මුදලේ කොටස හොයන්නේ? 80000ක් සමාන වාරික 10කින් ගෙවන්න තියෙනවා නම් 80000 බෙදනවා 10න් මාසික ණය මුදලේ කොටස 8000යි. ණය කොටසක් සඳහා මාසකට ගෙවිය යුතු පොලිය කොපමණද? අර මාසකට ගෙවිය යුතු පොලිය මතක තිය ඕගොල්ලන්ට අපි කරා 100ට 15න් 12න් 1යි. එතකොට මාස ඒකකයට පොලිය හොයන්න මේ තියෙනවා පුතේ රුපියල් 8000 8000න් 100ට 15න් 12න් 1. මේ තියෙන මාසකට ගෙවන්න තියෙන ණය මුදලේ කොටස, මේ තියෙන වාර්ෂික පොලිය, මේක 12කින් වැඩි කරාම මාසික පොලිය. මේ මාසික පොලිය 8000න් ගුණ කළාම අපිට එනවා පුතේ උත්තරේ මේ බලන්න. මේ බින්දුවකට මේ බින්දුව කැපෙනවා. මෙතන අපිට එනවා 4 වරක් 3 12යි. 4 වරක් 2 8යි නම් මෙතන 80ට 20යි. ආයි අපිට කැපුවාම එනවා 3 වරක් 1යි 3 වරක් 5 15යි. එතකොට පුතේ අපිට එනවා 20 වරක් 5 රුපියල් 100යි කියලා. පැහැදිලිද? එතකොට මෙතන රුපියල් 100යි මාසයකකට පොලිය. ඔන්න ඊළඟට අපෙන් අහනවා පොලිය ගෙවිය යුතු මාසයකක ගණන සොයන්න. එන් බෙදීම දෙවාරයක් ඉඳන් එක. මේක දැන් ඉතින් ආයි ඔළුවේ තියෙන්න ඕනේ පුතේ හැම වෙලේම තියෙන්න ඕනි කරුණක්. හීනවන ශේෂ ක්‍රමය යටතේ මාසයකට පොලිය මොකද්ද? එන් බෙදීම දෙවාරයක් ඉඳන් එක. ආයි මේක අමතක වෙන්න බෑ. මේක ඔළුවේ තියෙන්න ඕනි මේ ගැටලු සුළු කරන්න නම් අපිට තාමත් හොඳයි. ඊට පස්සේ මාසයකකට පොලිය එන් බෙදීම දෙවාරයක් ඉඳන් එක. ඔන්න වාරික 10න් මෙයා මේක ගෙවලා නිම කරන්නේ දෙවරක් 1යි දෙවරක් 5 10යි 5 වරක් 11 පුතේ අපිට එනවා වාරික කීයයි කියලාද?
55යි. ඔන්න වාරික 55යි නම් මෙතනදී අපිට දීලා තියෙනවා මුළු පොලිය ගණනය කරන්න පුළුවන් මාසයකකට පොලිය අපි හොයාගත්ත 100යි 100 මාසයකක් ගන්නෙන් වැඩි කළා රුපියල් මාසයකක් ගන්න 55යි 155න් වැඩි කළාම ඔන්න 5500ක් මෙයා ගත්ත ණය මුදලට මේ මාස 10ට මුළු පොලිය වශයෙන් ලැබෙනවා. එතකොට පුතේ මුළු පොලිය වශයෙන් මෙච්චර මුදලක් ලැබුණාට පස්සේ ඇය ගත්ත ණය මුදලේ වාරිකයක අගේ අපිට වාරිකයකට ගෙවන්න ඕනි මුදල හොයන්න 80000ට මේ මුළු පොලිය 5500 එකතු කරලා මේක බෙදනවා 10න් 85500 10න් බෙදනවා කියන්නේ බිංදුවකට බිංදුවක් කැපෙනවා. උත්තරය එනවා පුතේ රුපියල් 8550යි. එතකොට මෙයාට 8550 ගානේ මාස 10ක් මේ වාරික ටික ගෙවාගෙන ගියාම මෙයාගේ ණයත් සමග පොලිය ගෙවිලා ඉවර වෙනවා. එතකොට අපි මෙතනින් පස්සේ තවත් ගැටලුවකට සම්බන්ධ වෙමු. ඔන්න මේ වගේ ගැටලුවක්. තා පොඩ්ඩක් සංකීර්ණ කරලා තියෙනවා. ඉන්දුනිල් මහතා රුපියල් ලක්ෂයක ණය මුදලක් සමාන වාරික 10කින් ගෙවා නිම කිරීමට ලබාගෙන ඇත. මාසික වාරිකයක වටිනාකම රුපියල් 10412යි 750කි. දැන් ඔන්න මෙතන අපිට දීලා තියෙනවා මෙයා ගත්ත ණය මුදල දීලා තියෙනවා. සමාන වාරික 10කින් ගෙවන්න ඕනිත් කියලා තියෙනවා. වාරිකයකට ගෙවන්න ඕනි මුදලක් දීලා තියෙනවා. හැබැයි මෙතන අපිට වාර්ෂික පොලි ප්‍රතිශතය දීලා නැහැ. මං හිතන්නේ මේක තමයි මේ ගැටලුවෙන් අහන්නේ. මේ බලන්න අවසානයේ අහනවා මේ තියෙන වාර්ෂික පොලි අනුපාතිකයේ සොයන්න කියලා තමයි අපෙන් අහන්නේ. එතකොට කලින් ගැටලුව වල වාර්ෂික පොලි අනුපාතිකයක් දීලා, ණය මුදලක් දීලා, වාරික ගාණක් දීලා අපෙන් ඇහුවා මාසික වාරිකයක අගය. දැන් මාසික වාරිකයක අගයයි ගත්ත ණය මුදලයි වාරික ගණනය දීලා වාර්ෂික පොලි අනුපාතිකය අහනවා අපෙන්. එතකොට මේකෙදිත් අපි කරන්නේ පුතේ මේ පියවර වශයෙන් අපි ගැටලුව හදාගෙන ගියොත් අපිට මේ උත්තරයට පහසුවෙන් ළඟා වෙන්න පුළුවන්. මේ බලන්නකො පුතේ. මාසික ණය මුදලේ කොටස රුපියල් ලක්ෂයයි. ලක්ෂය බෙදන්න ඕනි වාරික 10කින්. ලක්ෂය වාරික 10කින් බෙදුවාම පුතේ එක වාරිකයක මාසික ණය මුදලේ කොටස එනවා රුපියල් කීයයි කියලාද? රුපියල් 10000යි කියලා. එතකොට මේ රුපියල් 10000යි. එතකොට දැන් මෙතන තියෙන රුපියල් 10000යිනේ. දැන් වාරිකයක වටිනාකම පුතේ අපිට එනවා රුපියල් 10412යි 750. එතකොට 10412යි 750 ගානේ වාරික 10ක් මෙයා ගෙවන්න ඕනේ. එතකොට ඒ 10450යි 712 වාරික 50න් ගුණ කළා වාරික 10න් ගුණ කළොත් අපිට ලැබෙනවා පුතේ මෙයාට මේ මාස 10ට ගෙවන්න සිද්ධ වෙන පොලියත් එක්ක මුළු මුදල. මේ බලන්නකෝ. වාරිකයක් ලෙස ගෙවිය යුතු මුළු මුදල වාරික ලෙස ගෙවිය යුතු මුළු මුදල රුපියල් 10412යි 750 10න් වැඩි කළාම මේ දශම දෙක පාරක් මේ පැත්තට පයින්නවා. එතකොට එනවා පුතේ 1,04,125යි. 1,04,125යි. දැන් අපිට දෙයක් තේරෙනවා 1,04,125ක් අපිට ගෙවන්න තියෙනවා වාරික 10ම ගෙවද්දී. හැබැයි අපි ගත්තේ ලක්ෂයයිනේ. එහෙනම් මේ 1,04,125න් මේ ලක්ෂය අඩු කළොත් අපිට මෙතනදි ගෙවන්න තියෙන මුළු පොලිය ලබා ගන්න පුළුවන්. මේ බලන්නකෝ. ගෙවිය යුතු මුළු පොලිය වෙනවා පුතේ. එතකොට 1,04,125න් 10000ක් අඩු කළාම රුපියල් 4,125යි. අන්න දැන් 4,125 මුළු පොලිය හොයාගත්තා. දැන් නම් ගොඩාක් සතුටුයි යන්නේ. දැන් අපිට තා පොඩ්ඩයි ඉස්සරහට යන්න තියෙන එතකොට. ඔන්න අපි දන්න සුපුරුදු එක්කෙනා මාසයක ගන්න හොයන්න ඕනේ. කොහොමද මාසයක ගන්න හොයන්නේ? එන් බෙදීම දෙවාරයක් එන් දන එක. දැන් නම් මතකයි. ඇති වෙන්නම් මතකයි. එතකොට 10 බෙදීම 2 10යි 1යි 11යි උත්තරය වෙනවා පුතේ වාරික කීයද? 5 වරක් 11 වාරික 55 මාස එකක 55යි. වාරික 55යි නෙමෙයි මාස එකක 55යි. ඒතොර මාස එකක 55යි. දැන් අපි පුතේ ගත්තොත් මාස එකකයට පොලිය කියලා කියන්නේ එතකොට මේ 4125 මාස එකක ගණනෙන් බෙදුවොත් අපිට එනවා පුතේ රුපියල් කීයයි කියලාද? 75යි කියලා. ඒ කියන්නේ මාස එකකයට පොලිය. දැන් මාස එකකයකට පොලිය ඔන්න 75යි කියලා ගත්තා. දැන් ඊළඟට අපිට එනවා පුතේ වාර්ෂික පොලිය අනුපාතිකය මම ගන්නවා 100x කියලා. දැන් අපි දන්නේ නැත වාර්ෂික පොලිය අනුපාතිකයනේ. දැන් මේ වාර්ෂික පොලිය අනුපාතිකයේ 100x නම් මට කියන්න පුළුවන් පුතේ මාසකට ගෙවන ණය මුදලේ කොටස මාසික පොලිය අනුපාතිකයෙන් වැඩි කළාම තමයි මාස එකකට පොලිය එන්නේ. ඒක අපි කලින් දන්න දෙයක්.
එතකොට මාසකට ගෙවන ණය මුදලේ කොටස රුපියල් 10000න් 100ට x මාසික පොලි අනුපාතිකය. මේ තියෙන 100ට x වලින් 12 එකක්. මේ තියෙන මාසික පොලි අනුපාතිකය. මාසකට ගෙවන ණය මුදල මාසික පොලි අනුපාතිකයෙන් ගුණ කරාම මාස එකකයට පොලි එනවා. දැන් තියෙන පුතේ මෙන්න මේක අපි සාමාන්‍යයෙන් අපි සමීකරණ සුළු කරන විදිහට සුළු කරා නම් අපි මේ සුළු කිරීමේ ක්‍රමවේද භාවිතා කළා. දැන් අපිට x වань තියෙන මේ බිඳුවකට මේ බිඳුව දෙක කැපෙනවා. එතකොට අපිට එනවා පුතේ CIX මේ බෙදීම 12 ගුණ කිරීම 12ක් දැම්මම දෙපැත්තරම 75 වැඩි කිරීම 12 කියලා ලැබෙනවා. එතකොට පුතේ අපිට මේ x ලා ගෙවහන්න 10 වරක් 75 900යි. මේ 100න් දෙපැත්තෙන් බෙදුනහම පුතේ 900 100න් බෙදුනහම පුතේ අපිට උත්තරය එනවා පුතේ x වලාගය 109යි කියලා. එහෙනම් අරගත්ත ණය මුදලට වාර්ෂික පොලි අනුපාතිකය අය කරලා තියෙන පුතේ 109යි. දැන් මේ දවස්වලත් ගොඩාක් බැංකුවල ලෝන් රේට් යන්නේ මේ ගණන් වලට තමයි 109 109.5 වගේ. ඒතකොට මේ ගැටලු අපේ ප්‍රායෝගික ජීවිතේට ගොඩාක් වැදගත් වෙන ගැටලු. එතකොට පුතේ අපිට පුළුවන් මේ ආකාරයේ ගැටලුවකිනුත් ඕගොල්ලන්ට කොහොමද අපිට මාස වාර්ෂික පොලි අනුපාතිකය දීලා නැතිනම් කොහොමද අපි වාර්ෂික පොලි අනුපාතිකය ලබා ගන්න කියන එක සුළු කිරීම කරන්න. එතකොට මේ ගැටලු ටික සාකච්ඡා කළාට පස්සේ පුතේ අපිට ඕගොල්ලන්ගේ ගණිතය දෙක කොටසේ පොතේ තිබෙන 9ක අභ්‍යාසය සම්පූර්ණ කරත් ඕගොල්ලන්ට මේ ගණිත ගැටලු ටික ඉතාමත් හොඳින් අධ්‍යයනය කරලා මේ ගැන වැඩිදුර අධ්‍යයනය කිරීමක් කරන්නට ඕගොල්ලන්ට පුළුවන් ගණිතයේ පෙළ පොතේ තියෙන 9ක අභ්‍යාසය කරාම අපිට මේ ගැන හොඳ පුහුණුවක් ලබා ගන්න පුළුවන්. ඉතින් පුතේ ඕගොල්ලන්ගෙන් ඉල්ලා සිටින්නේ ඕගොල්ලෝ සියලු දෙනාම අද මේ පාඩම ඉතාමත් හොඳින් අවබෝධ කරගෙන ඕගොල්ලන්ගේ සාමාන්‍ය පෙළ විභාගයේ කඩයිමේදී ඕගොල්ලන්ට මේ වගේ ගණිත ගැටලුවක් ආවොත් මේ ගැටලුවට ඉතාමත් හොඳින් මුහුණ දීලා ඕගොල්ලන්ගේ පුතේ ලකුණක් ඉතාමත් හොඳ සාමාර්ථයකට යන්න අවස්ථාවක් ලබා ගන්න කියලා. ඉතින් පුතේ අද දවසේදී මේ හීනවන ශේෂ ක්‍රමය යටතේ පාඩම මෙතනින් අපි අවසන් කරනවා. ඔබ සියලු දෙනාටම අපි නැවත දවසක නැවතත් ගණිත පාඩමකින් සම්බන්ධ වන තෙක් ඔබ සියලු දෙනාටම සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා. ආදරණීය දූ පුතේ ඔබ සියලු දෙනාටම ආයිබෝවන් තෙරුවන් සරණයි.